Dihen's Diary. Dihen's Diary YouTube channel එකේ මීට කලින් water world එකේ ගිහපු ගමන මම ඔයාලට කොටස් දෙකකින්ම ගෙනල්ලා පෙන්වලා ඇති. එදා වීඩියෝ එක දිගු වැඩි වුණු නිසා ඉතිරි කොටස මම තුන්වෙනි කොටසක් වශයෙන් අරන් එනවා කියලා ඔයාලට පොරොන්දු වුණා. ඒ තමයි underwater tunnel එකේ සහ කුරුල්ලන් ඉන්න බර්ඩ් පාක් එකේ කොටස. ඉතින් අද මම පෙන්වන්නේ මේ වීඩියෝ එක හරහා ගිහපු ඉතිරි කොටස් ටික. වැසි සහිත දිනයක උදෙන්ම තමයි අපි ගියේ. දැන් ඔයාලට පේනවා ඇති මේක තවමත් ඒ වෙලාවේ ක්ලීන් කරමින් තමයි තියෙන්නේ. මම දැන් ඉන්නේ මේ පොඩ්ඩක් රෙස්ට් එකක් ගන්න පුළුවන් ඒරියා එකක. මෙතනින් තමයි අන්ඩර්වෝටර් ටනල් එකට අපි යන්නේ. මේක තමයි දකුණු ආසියාවේ පළමු ජල උමන් මින්මැදුර. අපි දැන් මේ යන්නේ ඒ පිවිසුම වෙතටයි. මෙතන පොඩි විස්තරයක් කරලා තියෙනවා ඒ ගැන. මුහුදු පතුලක් යට ඉන්නා වගේ තමයි මෙතනට ආවම දැනෙන්නේ. විවිධ මසුන් වර්ග, ඒ කියන්නේ මඩු මාළු, මේ වගේ ලොකු මාළු, ඉතින් ගොඩාක් දේවල් බලන්න පුළුවන්. කොරල් පර විදිහට හදලා ලස්සන ඒ දෙකක් තමයි මෙතන තියෙන්නේ. කුරුළු එන. මේ විදිහට අපි ෆොටෝ දෙකකුත් ගත්තා.
මෙතන ඉතින් පොඩි සංවාදයක් මේ බර්ඩ් එක. ඔස්ට්‍රිච්? ඔස්ට්‍රිච් නෙමෙයිනේ. එමුද කොහෙද බබා? එමු අර බෝඩ් එකේ දාලා තියෙන්නේ. එමු නම. ඔස්ට්‍රිච් නෙමෙයි. එනකොට එනකොට ඩිහෙන් ගාවට එන්න දෙන්නව. මේ ඉන්නේ ඩිහෙන් එයාගෙන විස්තර. ඩිහෙන් මෙයාගේ බිත්තරේ. මේ ඉන්නේ එයා ඉන්නේ කොහෙද? එයාගේ කූඩුව මේ බලන්න එයාගේ කූඩුව එයාගේ පැට්ටව ගැන විස්තර ඔක්කොම තියෙනවා එන්න මෙන්න. බර්ඩ්ස් කොටසට ආවට පස්සේ අපිට හම්බුණා තවත් මත්ස්‍යයන් වර්ගයක් ඉන්න තැනක්. මෙතන ඉන්නේ විරල මසුන්ලු. ලස්සන තැනක් දැක්කම ෆොටෝ ගන්න අමතක වෙන්නෙත් නෑ ඉතින්. අර අපි දැන් දැක්කේ මේ හම්බන්තොට සෆාරි එක යද්දි දෙන්නේ නැහැ. සෆාරි එකේ වගේ ළඟට බලන්න බෑනේ. දිහෙන්
එතන තමයි අපි දාගෙන ආව රිවර් සෆාරි එකට ගියේ. ඉතින් මේ වගේ තේරුම් ගොඩාක් පාට බලා ගන්න පුළුවන් බර්ඩ් පාර්ක් එකට ආවම. ලස්සනයි දෙන්නනේ. මෙන්න මෙතනින් ටිකට් අරගෙන ගිය රිවර් සෆාරි එකේ වීඩියෝ එක මම වෙනමම අරගෙන ඇති. මොකද ඒ වීඩියෝ එක ටිකක් දිගු වැඩි නිසා. ඉතින් මම ඒක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකට දාන්නම්. ඒ ලින්ක් එක ඔයාලට බලන්න පුළුවන් රිවර් සෆාරි එක ගැන විස්තර. විනාඩි 15ක පමණ රිවර් සෆාරි අත්දැකීම වින්දට පස්සේ නැවතත් අපි යනවා සුපුරුදු පරිදි බර්ඩ්ස් ලව බලන්න. දින කීපයම එක දිකට වැස්ස පැවතුන නිසා මේ වතුර බොර පැහැවෙලා තියෙන. නැත්නම් අපිටත් මේ අත්දැකීම විඳින්න පොඩි ආසාවක් තිබුණා බෝට් රයිඩ් එකක් ගිහින් බලන්න.
කැන්ටීන් එකක් තියෙනවා. මොනවා හරි කෑමක් ගන්න ඕන කෙනෙක්ට ඇවිල්ලා එතන එහා පැත්තේ ප්ලේ ඒරියා එකක් තියෙනවා. බබාට සෙල්ලම් කරලා දෙන්න ගාම වෙනම පැත්තක් තියෙනවා. එතන චාසේම තියලා ඕන්නම් වාඩි වෙලා කෑම ගෙනාපු කෑම කාලය යනුනත් ඉතින් අරගෙන කෑම කනුනත් පොඩි කොටසක් වෙන් කරලා තියෙනවා. මේ තියෙන්නේ ඒ ප්ලේ ඒරියා එක. මෙන්න මේ ඒරියා එක හරිම සිසිලු. මොකද ගස් වලින් ගොඩාක් උඩින් වියනක් බැඳලා වගේ හරිම ලස්සනයි මෙතනට. ඉතින් හරිම සිසිලසක් තමයි දැනෙන්නේ. මොකද එහා පැත්තේ වැව නිසා. මෙතන මේ ටික පොලෙමක් තියෙන්නේ. මේක ඇතුලේ වෙනම කොටසක් තියෙනවා. මේ කුරුල්ලන් අපේ අතේ ඔළුවේම වසාගෙන ෆොටෝ ගන්න පුළුවන් හැකියාව තියෙන තැනක්. ඉතින් මේක ටිකට් එකක් අරගෙන යන්න ඕනේ. අපි මේ අත්දැකීම හම්බන්තොට යද්දි බර්ඩ් පාක් එකකදී ගත්තු නිසා මෙතනදී ආයෙ ගත්තේ නැහැ. මොකද බබා ඉදා පළමු දවසේදී අත්දැකීමෙන් පොඩක් බය වුණා. ඉතින් ඒ නිසා මම ඒකට එච්චර try කළේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් බර්ඩ් පාක් ආපු වෙලාවක වෝටර් වර්ල්ඩ් එකේ මේ අත්දැකීමත් විඳ ගන්න. සුරතල් මසුන ඇති කරන අයට මාළු මිලදී ගන්නත් මේකේ විස්තර ඇතුළත් කරලා තියෙන. අවශ්‍ය නම් මාළු මිලදී ගන්නත් පුළුවන්. ඉතින් වෝටර් වර්ල්ඩ් එකේ මින් නැදුර බර්ඩ්ස් පාක් එක ඒ වගේම රිවර් සෆාරි එක මේක මම කොටස් වශයෙන් ආයෙත් ගෙනාවා. ඩිහෙන් ස්ටයිල් හා දිගටම රැඳී සිටින ස්තුතියි.